Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys, ඉතින් යාළුවනේ මම අද මගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. වෙනස් හරි අමුතු වීඩියෝ එකක්. thumbnail එකේ දකින්න ඇති මොකක් ගැනද කතා කරන්න කියලා. කෙටියෙන් කිව්වොත් අද කතා කරන්නේ CEO. මොකක්ද මේ CEO කියන්නේ? CEO භාවිතා කරලා කොහොමද අපේ YouTube channel එක growth කරගන්නේ? ඒ වගේම අපිට මේක කොච්චර useful වෙනවද? එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නොකර search engine optimizations කියන්නේ සරලවම වෙබ් අඩවියකට Google වැනි search engine මගින් traffic ගෙන්වා ගැනීමයි. example එකක් විදිහට අපිට යමක් අන්තර්ජාලයෙන් හරහා කර ගැනීමට අවශ්‍ය වූ විට බොහෝ විට Google වැනි search engine එකක් කරා අවශ්‍ය දේ search කරනවා. එවිට search result රාශියක් අපිට ලැබෙනවා. එලෙස ලැබෙන result අතරින් වෙබ් අඩවියකට පිවිසිලා අදාළ තොරතුරු හෝ සේවාව ලබා ගන්නවා. SEO වල අපේක්ෂාව වෙන්නේ මේ විදිහට යමෙක් යම් දෙයක් search කළ විට ලැබෙන search result list එකෙහි උඩින්ම තමයි වෙබ් අඩවිය දිස්වීමයි. එමගින් එම පුද්ගලයා තම වෙබ් අඩවියට විමසීමට ඇති ඉඩකඩ බොහෝ වැඩි. ඉතින් මේ tricks එක භාවිතා කරලා ඔයාලගේ channel එකේ views, subscribe count එක, ඒ වගේම watch time hours වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ YouTube channel එකේ growth එක මේවට බලපානවා වගේම තමයි ඔයා දාන thumbnail content value වෙන්නත් ඕනේ. වටිනාකමක් තියෙන්නත් ඕනේ. ඉතින් යාළුවනේ මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන search කරගන්න TubeBuddy කියලා. ඉතින් මේ විදිහට එන search result වල උඩම තියෙන site එකේ install කියන එක click කරන්න. යාළුවනේ මේ TubeBuddy application එක හරහා තමයි අපි මේ CEO වැඩේ කරගන්නේ. ඉතින් ඊට පස්සේ මේ add to Chrome click කරලා එන මේ add extensions click කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට download වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් download වුණාට පස්සේ open වෙන මේ site එක close කරගන්න. close කරගෙන ඔයාගේ YouTube channel එකට යන්න. channel එකට ගිහින් ඔයාගේ වීඩියෝ එකක් open කරගන්න. ඉතින් යාළුවනේ ඔයා මේ උඩ තියෙන extensions click කරලා TubeBuddy application එක pin කරගන්න. අපිට දැන් බලා ගන්න පුළුවන් උඩ බාරේ TubeBuddy application එක pin වෙලා තියෙනවා. ඔයා මේ TubeBuddy application එක click කරලා එන මේ TubeBuddy for YouTube click කරගන්න. ඉතින් යාළුවනේ මේ විදිහට open වෙන TubeBuddy site එකේ ඔයා sign up වෙන්න මේ sign up in with Google click කරලා. ඉතින් මම මේ site එකේ දැනටමත් මගේ account එකක් create කරලා තියෙන්නේ. ඉතින් ඔයාලත් account එකක් create කරගෙන මෙතන තියෙන මේ launch extensions click කරගන්න. ඉතින් මෙහෙම ක්ලික් කරගත්තට පස්සේ ඔයාට ඔයාගේ YouTube Studio account එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් TubeBuddy application එක link වෙලා තියෙනවා. YouTube Studio මෙතන උඩ bar එකේ. යාළුවනේ ඉතින් ඔයා මේ sign එක ක්ලික් කරලා මෙතන තියෙන මේ sign in with YouTube කියන එක ක්ලික් කරගන්න. ඉතින් මේ විදිහට YouTube account එක TubeBuddy application එකට sign in කරගත්තට පස්සේ මෙතනින් ඔයාගේ YouTube account එක select කරලා continue දෙන්න. ඉතින් යාළුවනේ මේ ස්ටෙප් ටික ඔයා හරියටම කරා නම් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ YouTube account එකේ TubeBuddy application එක link වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාගේ channel එකේ වීඩියෝ එකක් open කරගන්න. ඉතින් මම මේ tab එකේ refresh කරගන්නවා මේ විදියට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන video lyrics කියලා තියෙනවා. ඉතින් මේ tab එකේ show now click කරගන්න. යාළුවනේ ඉතින් මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන් summary details පෙන්වන අපේ වීඩියෝ එකට අදාළ. ඉතින් අපිට මේකේ වැදගත්ම දෙයක් වෙන SEO score එක බලා ගන්න පුළුවන්. SEO යටතේ මගේ වීඩියෝ එකට අදාළ SEO score rate එක 80%යි. ඉතින් මේ වගේ rate එකක් තියනවා කියන්නේ ඔයාගේ වීඩියෝ එක reach වෙන්න, ඒ වගේම views වැඩි වෙන්න, sub වැඩි වෙන්න, ඒ කියන්නේ ඔයාගේ channel එකේ growth වෙන්න මේ දේවල් හේතු සාධක වෙනවා. ඉතින් යාළුවනේ මම මේ විදිහට මගේ වීඩියෝ එකේ SEO score එක වැඩි කරගත්තේ මේ TubeBuddy application එක හරහා. මුලින්ම ඔයාගේ thumbnail එක creative වෙන්නත් ඕනේ. ඊට අමතරව ඔයාගේ වීඩියෝ එකට අදාළ title එකට අදාළ tags, ඒ වගේම හොඳ description එකක්, ඊට අදාළ keywords. ඉතින් මේ දේවල් හොඳම search list වල keywords වෙන්නත් ඕනේ. ඉතින් මේ දේවල් සමහරට ඔයාලට අලුත් වචන, අලුත් දේවල් වෙන්නත් පුළුවන්. ඒත් බය වෙන්න එපා. නොදන්න දේ ඉගෙන ගමු. ඉතින් යාළුවනේ මම මුලින්ම මේ විදිහට SEO score වැඩි කරලා නැති වීඩියෝ එකක් select කරගන්නවා.
ඉතින් මම සිලෙක්ට් කරගත් වීඩියෝ එකේ SEO ස්කෝර් එක 140යි. 140ක් කියන්නේ ටිකක් අඩු මට්ටමක තියෙන්නේ. ඉතින් මේ විදිහට මුලින්ම ඔයාගේ වීඩියෝ එකට අදාළ ටයිටල් එක කොපි කරගන්න. ඊට පස්සේ ඔයාලා නිව් ටැබ් එකක් ඕපන් කරගෙන ChatGPT කියලා ටයිප් කරලා සර්ච් කරගන්න. ඉතින් ඔයා ChatGPT site එක ඕපන් කරගෙන මෙතන ටයිප් කරගන්න give me a description with SEO tags for this title කියලා. ඊට පස්සේ උඩුකම යටතේ ඔයාගේ කොපි කරගත් ඔයාගේ වීඩියෝ එකේ ටයිටල් එක පේස්ට් කරගන්න. මේ විදිහට ක්ලික් කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ වීඩියෝ එකේ ටයිටල් එකට අදාළ SEO description එකක් ඒ වගේම SEO tags keywords generate වෙලා තියෙනවා. ඉතින් ඔයා මුලින්ම description එක copy කරගන්න. copy කරගෙන YouTube Studio open කරගන්න. ඊට පස්සේ මේ විදිහට content click කරලා ඔයා edit කරන වීඩියෝ එකේ මේ විදිහට details select කරගන්න. ඉතින් යාළුවනේ අපි කලින් copy කරගත්ත description එක මෙතෙන්ට paste කරගන්න. ඊට පස්සේ ඔයා SEO tags ටික copy and paste කරගන්න ඔයාගේ වීඩියෝ එකේ description එකේ. ඉතින් මේ විදිහට paste කරගන්න tags ටික කමා දාලා වෙන් කරගන්න. යාළුවනේ ඉතින් මේ විදිහට ඔයාලට තව tags keywords ඕන නම් new tab එකක් open කරගෙන promoter kit කියලා search කරගන්න. ඊට පස්සේ ඔයා මේ promoter kit home කියන එක click කරලා site එක open කරගන්න. මේ විදිහට site එක open කරගෙන tools කියන එක click කරලා මෙතන තියෙන මේ keywords research click කරගන්න. ඉතින් ඔයාගේ වීඩියෝ එකේ title එක නැවත copy කරගෙන promoter kit site එකේ මෙතන ටැබ් එකේ paste කරගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය tags keywords ගන්න මෙතන මේ numbers of keywords යටතේ වැඩි කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ analyze click කරගන්න. ඉතින් මේ විදිහට result බලා ගන්න පුළුවන් මේ keywords වල search volume කීයක් තියෙනවද ඒ වගේ details එහෙමත් අපිට බලා ගන්න පුළුවන් මේ site එකෙන්. යාළුවනේ ඉතින් ඔයාලා කැමතිම වීඩියෝ එකේ ටයිටල් එකට අදාළ keywords copy and paste කරගන්න වගේ වීඩියෝ එකේ description එකේ අපි කලින් paste කරගත් tags තියෙන හරියම. ඉතින් මේ විදිහට description එකේ paste කරගත් keywords ටික copy කරගෙන මේ විදිහට වීඩියෝ ඩීටේල්ස් වල යටට ගිහින් tags කියන මේ ටැබ් එකේ paste කරගන්න. යාළුවනේ ඉතින් මේ විදිහට රතු පාටින් column එක highlight වුණා නම් ඔයාගේ tags වල count එක 500ට වඩා වැඩි. ඒ කියන්නේ අකුරු 500ට වඩා වැඩි. ඉතින් ඔයා මේකේ 500 limit අඩු වෙනකම් ඔයා කැමති keywords delete කරගන්න. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ ඔයා save click කරලා save කරගන්න. ඔයා update කරපුවා. ඉතින් යාළුවනේ final step එක විදිහට ඔයාලට දැන් කරන්න තියෙන්නේ ඔයාගේ YouTube channel එකට ගිහින් අපි SEO save update කරපු වීඩියෝ එක open කරගන්න. ඉතින් මම මගේ SEO score update කරපු වීඩියෝ එක open කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක SEO score එක 180ක් කියලා තියෙනවා. කලින් තිබ්බ 140ක් ඒ කියන්නේ තව 40ක්ම වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ වගේ දේවල් ඔයා update කරලා ඔයාගේ YouTube channel එකේ growth එක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ වගේ දේවල් වලින් ඒක බලාපොරොත්තු වෙන්නත් එපා. මොකද ඔයා YouTube අප්ලෝඩ් කරන content මහන්සිලා කැපවීමෙන් value එකක් වටිනාකමක් ඇතිව අප්ලෝඩ් කරන්න. එහෙම අප්ලෝඩ් කරන වීඩියෝ හොඳට research result වල උඩටම එන්න optimize කරගන්න මේ වගේ SEO score වැඩි කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ TubeBuddy application එකෙන් තව ගොඩක් දේවල් කරගන්න පුළුවන්. මම මේ පොඩි දෙයක් ගැන විතරයි විස්තර ඔයාලත් එක්ක බෙදාගත්තේ. යාළුවනේ ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. මේ Mr. Kevin Stories